හරි මේ වීඩියෝ එකත් වට අමු ලයින් එකක් තියෙන්නේ මේකෙත් බලමු මොකක්ද කියලා සීන් එක අපි ඉස්සලා කතා කරා ඈම් කියන එකේ අමු සීන් එකක් තිබ්බනේ ඈම් එක භාවිතා කරන්නේ දැන් මේකේ ඊස් එක බී වර්බ්ස් එකක් ඊස් කියලා කියන්නේ ඈම් ඊස් කියලා කියන්නේ ඊස් කියලා කියන්නේ බී වර්බ් එක ඊස් ඊස්කේ සිංහල තේරුම් අර ඈම් එකේ වගේම තමයි ඉන්නවා තියෙනවා ඉන්නවා තියෙනවා තව එකක් තියෙනවා ඒක අමු ගතියක් නෑ ඒකේ අමු ගතියක් නෑ ඒකේ මේ වෙනවා කියන එකක් තියෙනවා වෙමි කියන එක වගේ නේ වෙනවා කියන සීන් කෝන් එකක් තියෙනවා ඒකේ මේ තව ඒක අමුවට කතා කරක් දෙන්නේ නෑ එහෙම ලයින් එකක් නෑ අමුව මේ තේරුම් තුන තමයි තියෙන්නේ මේ ඊස් එකෙත් දැන් මේකේ භාවිතය කොහොමද භාවිතය කියලා කියන්නේ භාවිතා කරන්න පුළුවන් තැන් ප්‍රයෝජනෙට ගන්න පුළුවන් තැන් මොනවද කියලා තමයි මේකේ තියෙන අමුවට ගන්න ඕනේ තියෙන්නේ ප්‍රයෝජනෙට ගන්න පුළුවන් තියෙන තැන් මොනවද ඊස් එක දැකපු ගමන්ම එකක් තමයි එක පොයින්ට් එකක් තමයි ඕගොල්ලෝ මේ ඊස් එක දැක්කපු ගමන්ම ඔලුවට එන්න ඕනේ මේකේ තියෙන්නේ singular form එක singular formation එකක් තමයි තියෙන්නේ කියන්නේ මේ ඒක වචන ස්වරූපයක් තමයි තියෙන්නේ singular formation එකක් තමයි තියෙන්නේ ඒක වචන ස්වරූපයක් තියෙන්නේ එතකොට විස්තර කරන්නේ එකක් තමයි එකක් හෝ එක දෙයක් පුද්ගලයෙක් හෝ දෙයක් හරි person or something තමයි මේකෙන් දෙන්නේ එක දෙයක් singular formation එකක් තමයි තියෙන්නේ එක දෙයක් තමයි විස්තර කරන්නේ එක දෙයක් හෝ එක පුද්ගලයෙක් තමයි මේකේ විස්තර කරන්නේ ඒක දැනගෙන ඉන්න ඕනේ මුල්ම කේස් එක මුල්ම ලයින් එක ඒක තමයි ඔලුවට ගන්න ඕනේ හරි keep in mind very well each has a singular formation එකක් තමයි තියෙන්නේ ඊට පස්සේ දැන් බලමු අපි මේ වෙනවා ඉන්නවා තියෙනවා සහ ඒව භාවිතා කරන තැන් අපිට ප්‍රයෝජනයට ගන්න පුළුවන් තැන් අමුවට කොහොමද යන්නේ කියලා බලන්න ඕනේ එහෙම අල්ල ගන්න හරි right ඊළඟ කාරණේ මෙන්න මේක. අරකටත් යන්න ඉස්සරි. මොකේද අර ප්‍රෝජන වලට යන්න කලිනුත් අනිත් කාරණේ තමයි මේ is කියන එක භාවිතා කරන සබ්ජෙක්ට් ටිකක් තියෙනවනේ. is කියන එක භාවිතා කරන කර්තෘ පද ටිකක් තියෙනවා. නේ pronouns කියලා කියන්නේ සර්වනාමයන් ටිකක් තියෙනවා. එතෙන් එන්නේ ඒක වචන ස්වරූපේ ඒවා ටික. singular subject ටිකක් තමයි එන්නේ. භාවිතා කරන්නේ singular subject මොනවාද singular subject මොනවාද he අපි දන්නවනේ he ඔහු she ඇය අනිත් එක තමයි it ඌ නැත්තම් ඒක ඒ වගේම any singular form name any singular names අර උදාහරණ මට තියෙනවනේ farmer doctor engineer teacher driver labor like that ඒ වගේ ගොඩ තියෙනවා ඒවත් මෙතෙන් දෙන්නේ ඒවා අපි සිංහල එක අමුතුවෙන් කතන්දරයක් නෑ ඒවා සිංහලනේ ඒ ටික ඔයගොල්ලෝ දාන්නවා මේ සබ්ජෙක්ට් එක තමයි මේ is එකත් එක්ක භාවිතා වෙන්නේ දෙවෙනි එකක් තමයි is has a singular form is එකට තියෙන ඒක වචන ස්වරූපයක් පොතක පතක පත්තරයක කොහේ හරි දැක්කොත් මේ is එක විස්තර කරන්නේ එකක් ඕ එක දෙයක් ඊට පස්සේ is එකත් එක්ක භාවිතා කරන්නේ මේ subject wise ගත්තාම subject ඒක වචන කර්තෘන්නේ කියන්නේ singular subject මොනවාද singular subject he she it කියන ඒවා තමයි භාවිතා වෙන්නේ right දැන් බලමු දැන් ඊට පස්සේ තමයි තියෙන්නේ මේක භාවිතා කරන්නේ ඉන්නවා තියෙනවා කියන එකෙන් line එක කොහොමද වදින්නේ කියලා හරි මෙන්න මේ ඉන්නවා තියෙනවා පළවෙනි එක අපි ගමුකෝ ඉන්නවා කියලා මෙන්න මේක ඉන්නවා දැන් මේක අමුවටම ගන්න ඕනේ පළවෙනි මම මෙතන එක සබ්ජෙක්ට් එකයි ගන්න වැඩිපුර ඕනේ වැඩි ඕනේ එකක් ගත්තා මේවත් එන්නේ මේ විදියනේ ඉතින් වැල්වට අරන් ඕනේ අල්ල ගන්න පුළුවන් නේ එකක් ගත්තාම පුළුවන් නේ රයිට් කොහොමද එන්නේ he
he කියන්නේ ඔහු is කියන්නේ ඉන්නට. එතකොට he is කියලා කියන ඔහු ඉන්නවා. ඔහු ඉන්නවා. එහෙමයි ඉන්නේ. ඒක කොහෙද ඉන්නේ කියලා අහනවා. මේ මෙතෙන් දෙනවා. මෙතෙන් දෙන හදා ගන්න පුළුවන්. he is at home. ඔහු ඉන්නේ ගෙදර. he is at home. he is at home. ඔහු ඉන්නේ ගෙදර. මෙතන. ඔහු ඉන්නේ පන්තියේ. he is in the class. ඔන්න. මේ in the class. in මෙන්න මේවට කියනවා preposition කියලා. preposition. preposition එකක් තමයි තියෙන්නේ. මේ කෑල්ලම ගත්තාම preposition එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට ඒවට කියනවා prepositional phrases කියලා. prepositional phrase. මේ he is එකට එකතු කරන්න පුළුවන්. මේ preposition එකක් එක්ක එන වාක්‍ය කාණ්ඩ එක. ඒක prepositional phrases එකක් එකතු කරන්න පුළුවන් මෙතන. he is in the class. ඔහු ඉන්නේ පන්තියේ. ඔහු ඉන්නේ ගහ යට. he is under the tree. අන්න ඒ වගේ. he is under the tree. ඔහු ඉන්නේ ගහ යට. he is under the tree. preposition එකක් එකතු කරන්න පුළුවන්. එතකොට තමයි මේ ඉන්නවා කියන එකත් එක්ක හරියට places එක දාලා ඕන දෙයක් හදා ගන්න ඕන preposition එකක් දාලා. ඔන්න එක. he is ඉන්නවා. හරිද? ඉන්නවා කියන එක දෙනවා. he is. අනිත් එක තමයි මෙන්න මෙහෙම. අර වෙනවා කියනම ලයින් එකකුත් නැහැ ඒකේ. වෙනවා කියන වේ කියන්නේ. එහෙම කතා කරන්නේත් නැහැ අපි යමුකට ගත්තාම. කතා කරද්දී වෙනයි. මෙන්න මෙහෙම. he is a doctor. ඔහු වෛද්‍යවරයෙක්. ඔහු වෛද්‍යවරයෙක්. වෛද්‍යවරයෙක් වේ කියලා අපි කතා කරන්නේ නැහැ නේ. අමු ලයින් එකක් නැහැ නේ. මොකටම ගන්න ඔහු වෛද්‍යවරයෙක්. ඔහු දොස්තර කෙනෙක්. he is a doctor. තව he is a teacher. ඔහු ගුරුවරයෙක්. ඔහු ගුරුවරයෙක්. ඔන්න මෙතන භාවිතා වෙන කරමු. මේ වෙනවා වේ ඒ වගේ ලයින් එකක් තමයි මෙතන යන්නේ. ඒකට කෙලින්ම අපි කියනවා ඔහු ගුරුවරයෙක්, ඔහු වෛද්‍යවරයෙක්, ඔහු ඉංජිනේර කෙනෙක්, ඔහු ඩ්‍රයිවර් කෙනෙක්. like that. ඒ වගේ අයිඩියා එකක් ප්‍රකාශ කරන්න භාවිතා කරන්න මෙන්න මේ is කියන එක. එතකොට මේක. මේ තව එකක්. මෙතන එතකොට භාවිතා කරලා තියෙන්නේ මොකද්ද? noun එක. නාම පදයක්. මෙතන නාම පදයක්. අතන එතන ඇවිල්ලා preposition එකක් එක්ක වාක්‍ය කාණ්ඩයක්. prepositional phrase එකක්. මෙතන වෙන එකක්. නාම පදයක් භාවිතා. පිට පුළුවන් කියලා කියන්නේ එහෙම භාවිතා කරන්නේ. මේ එහෙම පුළුවන් is එකේ තියෙන ප්‍රයෝජන. ඒ තව තියෙනවා. ඔන්න noun නා. දැන් nouns ටිකක් ඉතින් හදා ගන්න ඕන. පාතරංග ජාතකයේ ඉතින් කොහොම ලියන්නද? මේ ටික හදා ගන්න ඕන. ඒක තමයි ස්ටඩි කරනවා කියලා කියන්නේ. ඉගෙන ගන්නවා කියලා කියන්නේ ඒක. මේට පරිබාහිරව ඒවා ගන්න ඕන. right. next. තව he is kind. right. he is kind. ඔහු කාරුණිකයි. ඒතර වෙනවා කියන්නේ කාරුණික වේ කියන එක වගේ නේ. he is kind. ඔහු කාරුණික. he is තව blind. ඔහු අන්ධයි. he is blind. රාදරේ අන්ධයි වගේ නේ. he is blind. he is blind. ඔන්න ඔහොම වෙන්නේ. he is විදාම් tall. he is tall. උසයි. he is tall. උසයි. මේවට මොනවද කියන්නේ? මේවට කියන්නේ නාම විශේෂණ කියන්නේ adjective. ඒවට කියන්නේ adjective. adjectives එක භාවිතා කරන්නත් පුළුවන්. නාම පදයක් භාවිතා කරන්නත් පුළුවන් මේකත් එක්ක. ඕවා තමයි මේකේ තියෙන අමු ලයින්. ඊට පස්සේ මේ noun adjective එකයි noun එකයි දෙකම එකට භාවිතා කරන්න පුළුවන්.
මෙන්න මෙහෙම. He is a kind man. Man කියන්නේ noun එකක්. noun kind කියන්නේ adjective එකක්. noun එක adjective එක දෙකම. ඔහු කාරුණික මිනිහෙක්. He is a kind man. He is a kind man. C එකෙත් එහෙම C එකෙත් එහෙමමයි එන්නේ. He is a rich boy. Boy noun, rich adjective. ධනවත් පිරිමි ළමයි. කොල්ලෙක් අමුවට කිව්වොත් නේ. He is a rich boy. දැන් හදා ගන්න පුළුවන්. මේක බේස් කරගෙන හදා ගන්න කියලා කියන්නේ. එකකට මෙයාලා ඉන්න පරයි. තව භාවිතා කරන්න පුළුවන්. තව තියෙනවා ඉස් එක. මෙන්න මෙහෙම. අර ඉන්නවා කියන්නේ. He is ඔහු ඉන්නේ. අපි කියමුකෝ writing. writing. ing ආපු ගමන් මොකක්ද වෙන්නේ? write කියන්නේ ලියනවා. එතන නැත්තම් ing එකතු වෙච්ච ගමන් එතකොට ඊට පස්සේ ing එකතු වෙච්ච ගමන් writing වෙච්ච ගමන් ලියා කියලා එනවා. නැත්තම් ලියන ගමන්. ලියා. එහෙම නැත්තම් ලියන ගමන්. He is ඔහු ඉන්නේ ලියා. නැත්තම් ඔහු ඉන්නේ ලියන ගමන්. මෙතන මොනවාද? ඒවා දන්නවනේ අර WH question වල ගහන ප්‍රශ්නේ මොනවද ලියා ඉන්නේ. ලියුම් letters anyone ඒක ඔයාලා ගලපා ගන්න පුළුවන්. ඒක පුළුවන්. he is එකත් එක්ක එතකොට මේකට කියනවා verb එකේ ing present participle එක. present participle එකෙන් ඉන්නේ නැවත කරන එක. continue වෙනවා. ඒක තමයි මේකට tense එකක් ඇදලා තියෙන්නේ. is එකෙන් represent නියෝජනය වෙන්නේ වර්තමාන කාල. present එක ing එකෙන් continue වෙනවා. නැවත වෙනවා. ලියලියා නැවත continue වෙනවා. එතකොට present continuous කියලා හැදෙන්නේ එතකොට. present continuous. හැදෙන්නේ එහෙම. තව example එකක් මේකට. he is ඔහු ඉන්නේ teaching උගන්න. he is ඔහු ඉන්නේ උගන්නන ගම. ඔහු ඉන්නේ උගන්න නැත්නම් උගන්නන ගම. he is teaching. ඔය හරි ලස්සනට මේ ගලපන්න පුළුවන්. මේ ing එක. තව එකක් තියෙනවා. ඊළඟ එක. he is ඔහු ඔහුට කිව්වා. he is asked. ඔහුට කිව්වා. එතකොට මෙතන වෙනස් වෙනවා. ඔහුට කිව්වා. ask කියලා කියන්නේ verb එකේ past participle. verb එකේ past participle එක. third form එක. මේක කෙලින්ම යනවා passive form එකට. passive voice. එතකොට මෙතන වෙනවා ඔහුට නැත්තම් ඔහුව කියන එක එන්නේ. ඔහුට නැත්තම් ඔහුව. මෙතන ඔහුට කිව්වා. කියලා කියන්නේ. he is asked. sorry. මුලින් ඉඳන්ම වැරදි. ඔහුට කියනවා present එක මෙතන තියෙන්නේ. sorry මුලින් ඉඳන්ම ආයි. he is asked. ඔහුට කියනවා. දැන් present එකේ. ඔහුට කියනවා. he is asked. he is invited. කියන ඔහුට ආරාධනා කරනවා. he is invited. මේ verb එකේ third form එක past participle. ඒව භාවිතා වෙන්නේ passive voice එක.
ඔහුට. තව එකක් තියෙනවා මේකෙම. ඔහුව කියලා. ඔහුව. යන ඔහු කියන එක. ඔහුව අපි යම් arrested. ඔහු අත්අඩංගුවට ගන්නවා. He is arrested. ඔහු අත්අඩංගුවට ගන්නවා. ඔහුව කියලා නම. verb එකේ third form එක. He is arrested. He is arrested. ඔහුව. මේකත් යන්නේ passive form එකට. මේකත් යන්නේ passive form. එතකොට passive form එකේ he කියලා කියන්නේ ඔහු ව වයන්න නැත්තම් ඔහුට අයන්න. කොහොමද? එතකොට ලේසි ගන්න. ඔහුට නැත්තම් ඔහුව arrested. ඒක හදාගන්න මෙහෙමයි. චූටි දෙයක් තියෙනවා. බලන්න ඕන තේරෙනවද? right. passive voice. passive voice කියලා කියන්නේ කර්ම. කාරකය. කර්මකාරකය. කර්මකාරකය. he එකේ he එක ඕනේ I ගමුකෝ. I me. I කියන්නේ subject case එක. me කියන්නේ ඒකේ object case එක. ඔන්න අල්ල ගන්න ඕනේ. object. ඔන්න me කියන්නේ මට මාව. object කියලා කියන්නේ කර්මය. object කියලා කියන්නේ කර්මය. කර්මය නම් passive. මට මාව. එතකොට වාක්‍යයක් හදද්දී මුලට මේක ගන්නෙ නැහැ. ගන්නෙ මේක. එතකොට I. එහෙම වුණාම I වලගේ තේරුම මෙන්න මේක. මට නැත්තම් මාව. කොහොමයි? මට මාව. තේරුණාද? ඒත් එක්ක තමයි මෙන්නේ I am invited කියලා වගේ. මට ආරාධනා කරනවා. මට මෙතන invited verb එකේ third form. object කියන්නේ කර්මය. object එකේ තේරුම මට මාව. object නම් කර්මය. එතකොට me කියන්නේ මට මාව. කර්මය කියන්නේ object කියන්නේ කර්මය. කර්මය නම් passive voice. passive voice එකට එද්දී වාක්‍යයක් ආරම්භ කරන්නේ I subject case එකේ. එතකොට passive voice නම් I උනාට කරන්න දෙයක් නැහැ. මේ object නේ. object case එකේ තේරුම ගන්නව මට මාව. එතකොට ඒක යනවා passive voice එකට. වාක්‍යය හැදෙද්දි මේ be verb එකක් එනවා. ඊට පස්සේ past participle verb එක එනවා. මුළු මේ කෑල්ලම තමයි එතකොට verb එකේ. මේකේ තේරුම තමයි ආරාධනා කරනවා. සමානයි invite. ඕක තමයි ඔය තියෙන්නේ. ඕක තමයි භාවිතේ තේරුම. ඕක තමයි තේරුම. හරි. right. bye for now.